ආයුබෝවන් සිව්දස් channel එකත් එක්ක එකතු වෙන ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න අමතක කරන්න එපා. දණහිස් වේදනාවන් ඇති වෙන එක අපි කවුරුත් අත්දැකලා තියෙන දෙයක්. මේ විදිහට දණහිස් වේදනාව ඇතිවීම සිදු වෙන්නේ අපේ අස්ථි අතර තිබෙන කාටිලේජ් ගෙවී යාමකට ලක් වෙන නිසායි. දණහිස් වල කාටිලේජ් ගෙවී යන ශරීරයේ අධික බර විවිධ ආබාධ හා ජානමය වශයෙන් ඇතිවන රෝගයන් හේතු වෙන්න පුළුවන්. මේ තත්ත්වය කල්තියාම හඳුනාගෙන වළක්ව ගන්න උත්සාහ කරනවා නම් ඉදිරියට ඇතිවෙන්න පුළුවන් දරුණු රෝගාබාධ වලින් ආරක්ෂා වෙන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන්නේ දණහිස් වේදනාව ඇති වෙන්න බලපාන ගෙවී ගිය කාටිලේජ් නැවත වර්ධනය කරගන්නේ කොහොමද කියන එක ගැන. දොඩම් කියන්නේ විටමින් C වලින් සපයන ආහාරයක් කියන එක ඔයාලා දැනටමත් දන්නවා ඇති. දොඩම් වල තිබෙන ප්‍රතිඔක්සිකාරක සහ විටමින් සංඝටක මගින් දණහිස් අතර කාටිලේජ් වර්ධනයට මූලික වෙන කොලජන් වල වර්ධනය වේගවත් කරනවා. ඒ වගේම කොලජන් වල හානි වී තිබෙන සෛල නැවත ජනනය කරන නිසා ඕනෑම වයසක ඉන්න කෙනෙකුට දණහිස් නිරෝගීව පවත්වාගෙන යන්න පහසුවෙන්ම ලබා ගන්න පුළුවන් ආහාරයක් තමයි දොඩම් කියන්නේ. කහ කියන්නේ අපි එදිනෙදා භාවිත කරන කුළුබ්බඩු අතරින් වැඩිම ඖෂධීය ගුණ අඩංගු වෙන අමුද්‍රව්‍යයක්. පුළුවන් හැම වෙලාවකම කහ ආහාරයට එකතු කරගන්නවා නම් කහ තුළ අඩංගු වෙන කර්කියුමින් මගින් දණහිස් වේදනාව නැති කරලා කාටිලේජ් වල ශක්තිය වැඩි කරගන්නවට පුළුවන්. විශේෂයෙන්ම තරමක් වයස්ගත අයට නිතරම ඇතිවෙන දණහිස් වල දැවිල්ල නැති කරගන්නත් කහවල තිබෙන වේදනානාශක ගුණ වලට හැකියාව තිබෙනවා. රතු ලුණු සහ සුදු ලුණු රතු ලුණු වගේම සුදු ලුණු කියන්නේ අපිට ආහාර පිළියෙල කරනකොට නැතුවම බැරි දේවල් දෙකක්. මේ අමුද්‍රව්‍ය දෙකම ඇලිසින් කියන ප්‍රබල සංඝටක අඩංගු වෙනවා. ඇලිසින් මගින් දණහිස් වල තිබෙන සිරුරේ චලනය වන සංදි තිබෙන අනිකුත් ස්ථානවලත් වියලි බව නැති කරලා කොලජන් වල නිෂ්පාදනය වේගවත් කරනවා. විශේෂයෙන්ම ආර්ථ්‍රයිටිස් රෝගයෙන් පීඩා විඳින රෝගීන්ට ලුණු සහ සුදු ලුණු ආහාරයට ගැනීමෙන් ඉතාම හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඇපල් බයෝෆ්ලැවනොයිඩ් වලින් බහුල පළතුරක් තමයි ඇපල් කියන්නේ. අපේ ශරීරයේ කාටිලේජ් හරියාකාරව පවත්වාගෙන යන්න මේ බයෝෆ්ලැවනොයිඩ් අත්‍යවශ්‍යම වෙනවා. ඒ වගේම ඇපල් වල අන්තර්ගත වන පොලිෆෙනෝල් මගින් කාටිලේජ් වල වර්ධනය වේගවත් කරලා සංදි ගෙවී යාමේ වේගය අඩාල කරන නිසා නිතරම ඇපල් ආහාරයකට එකතු කරගන්න එක ශරීරයේ සෞඛ්‍ය මනාව පවත්වාගෙන යන්න ඉතාමත්ම වැදගත් වෙනවා. කිරි ආහාර අස්ථිල සෞඛ්‍ය පවත්වාගෙන යන්න අපි ආහාරයට අනිවාර්යයෙන්ම එකතු කරගන්න ඕන දෙයක් තමයි කිරි ආහාර කියන්නේ. කිරි ආහාරවල අඩංගු වෙන කැල්සියම් මගින් කාටිලේජ් වර්ධනය වේගවත් කරනවා වගේම අස්ථිර ගෙවී යාම වළක්වලා අස්ථි ශක්තිමත් කිරීම කරනවා. කිරි, යෝගට්, චීස්, බටර් වගේ ඕනෑම ආහාරයක් ගන්නවා නම් මේ සෞඛ්‍යමය වාසි ලබා ගන්නවට පුළුවන්. ඔලිව් ඔයිල් අපි එදිනෙදා ආහාර පිළියෙල කරන්න භාවිතා කරන පොල් තෙල් හෝ එළවලු තෙල් වෙනුවට පුළුවන් විදිහට ඔලිව් ඔයිල් එකතු කරගන්නවා නම් දණහිසේ කාටිලේජ් ගෙවී යාම නිසා ඇතිවන වේදනාවන් පහසුවෙන් ඇති කරගන්න පුළුවන්. ඔලිව් ඔයිල් වල අඩංගු වෙන ඔලියෝකැන්තල් මගින් දණහිස් කාටිලේජ් ගෙවී යාම ඇති වෙනකොටම නවතා දමන නිසා සංදිවල ඇතිවන පීඩනය වළක්ව ගන්න උපකාරී වෙනවා. ඒ වගේම OsteoArthritis රෝගය නිසා පීඩා විඳින කෙනෙකුටත් ඔලිව් ඔයිල් ආහාරයට ගැනීම මගින් ඉතාම හොඳ සෞඛ්‍යමය වාසි ලබා ගන්න පුළුවන්. අපි මේ කිව්ව දේවල් වලට අමතරව දණහිස් වල කාටිලේජ් වර්ධනයට රතු සහල්, අලිගට පේර, මේද සහිත මාළු වර්ග, කොළ පැහැති, එළවලු, බෙරි වර්ග වගේ ආහාරත් කෑමට එකතු කරගන්න ඉතාම වැදගත්. මේ ආහාර වගේම තමන්ගේ ශරීර සෞඛ්‍ය ගැන නිතරම අවධානයෙන් පසු වෙනවා නම් අපිට ඉදිරියට ඇතිවෙන්න පුළුවන් ආර්ථ්‍රයිටිස් වගේ දරුණු රෝග වලින් ආරක්ෂා වෙලා සෞඛ්‍යමත් ජීවිතයක් ගත කරන්න පුළුවන් හැකියාව ලැබෙනවා. එහෙමනම් කාටිලේජ් වර්ධනය ලබා ගන්න ඕනේ ආහාර මොනවද කියන එක ගැන හොඳ අවබෝධයක් ඔබට ලබා දෙන්න මෙම වීඩියෝ හරහා පුළුවන් වුණා කියලා අපි හිතනවා. නැවත වීඩියෝ කින් මුණ ගැසෙන තෙක් ඔබට සුබ දවසක්.